ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක්. ඔන්න ඉතින් අද දිනේ දින ජಯಾಂකේ මහ පොළ ලොටෝ තවත් දිනුම් වාරයක් සමගයි ඔබ මේ එකතු වී සිටින්නේ. AM ලොටෝ 112 වෙනි දිනුම් වාරය. සමාජ අභිවෘද්ධි සඳහා දූරංග අධ්‍යාපන සුබ සීනය සැබෑ කිරීමට ඔබ මිලදී ගන්නා සෑම මහ පොළ ලොතරැයියකින්ම කොටසක් මහ පොළ ශිෂ්‍යත්වය සඳහා ප්‍රදානය කරන කියලා ඔබ මේ විටත් දන්නවා. ඉතින් වෙනදා වගේම සුපිරි ත්‍යාග මුදලක් අපේ ඔබ නිවසට ගෙනවිත් තිබෙනවා. මේ ත්‍යාග මුදල ඔබේ කර ගැනීමේ හැකියාව තිබෙනවා දිවයින පුරා විසිරී විහිදී සිටින ඕනෑම මහ පොළ අලෙවි නිලධාරියෙකු ළඟට ගිහිල්ලා එම් ලොටෝ මිලදී ගැනීමෙන්. මෙහිදී සුවිශේෂත්වය වන්නේ අංක 1 සිට 68 දක්වා වූ අංක අතරේ ඔබේ කැමැත්ත පරිදි ඔබට කැමති අංක තෝරා ගැනීමේ හැකියාවක් තිබීමයි. එම තෝරා ගැනීමේදී සුවිශේෂ ආකාර තුනකට කිරීමේ හැකියාවක් ඔබට තිබෙනවා. ඒ පළවෙනි ආකාරය වන්නේ ඔබ අලෙවි නිලධාරි මහතාගෙන් ගිහිල්ලා ඔබ කැමති අංක ඔහුට පැවසීමෙන් හෝ නැතිනම් කූපන් එක ඔබ කැමති අංක සටහන් කිරීමෙන් හෝ අවසාන වශයෙන් ලකී පික් මාර්ගයෙන් වුවත් ඔබට මේ අංක තෝරා ගැනීමේ හැකියාවක් තිබෙනවා. ඉතින් වෙනදා වගේම සුපිරි ත්‍යාග මුදල රුපියල් මිලියන 4ක්. මේ මිලියන 4 ඔබේ කර ගැනීමේ හැකියාව තිබෙනවා අංක 4ම ඔබේ ටිකට් පතේ සටහන් වීමෙන්. එසේත් නැත්නම් අංක 3ක් සටහන් වීමෙන් දෙවන ත්‍යාගයද, අංක 2ක් සටහන් වීමෙන් දෙවන ත්‍යාගයද, එක් අංකයක් හෝ සටහන් වී තිබෙනවා නම් ඔබට සෙවන ත්‍යාගයට හිමිකම් කිරීමේ වාසනාවක් වෙනවා. එසේනම් ඔබට ජයෙන් ජය ප්‍රාර්ථනා කරන ගමන් එම් ලොටෝ 112 වෙනි දිනුම් මාරය අංක මේ ආකාරයෙන්. ඡන්ද සියල්ලම යන්ත්‍රයට එකතු කරා. අපි බලමු අද දවසේ මිලියන 4ට හිමිකම් කියන ජයග්‍රාහී අංක මොනවද කියා. අංක 4ම ඔබේ ටිකට් පතේ සඳහන් වී තිබෙනවා නම් ඔබට මේ මිලියන 4ට හිමිකම් කිරීමේ වාසනාව තිබෙනවා. අංක 3ක් සටහන් වීමෙන් දෙවන ත්‍යාගයද, අංක 2ක් සටහන් වීමෙන් දෙවන ත්‍යාගයද, එක් අංකයක් හෝ සටහන් වී තිබෙනවා නම් ඔබට සෙව්වන ත්‍යාගයට හිමිකම් කිරීමේ වාසනාව තිබෙනවා. අපි බලමු අද දවසේ යන්ත්‍රයෙන් ලබා දෙන ප්‍රථම ජයග්‍රාහී අංකය කුමක්ද කියා. අද දවසේ යන්ත්‍රයෙන් ලබා දී තිබෙන ප්‍රථම ජයග්‍රාහී අංකය වන්නේ අංක 7. එක් අංකයක් හෝ ඔබ ටිකට් පතේ සඳහන් වී තිබෙනවා නම් ඔබට සෙව්වන ත්‍යාගයට හිමිකම් කිරීමේ වාසනාව තිබෙනවා. අපි බලමු අද දවසේ යන්ත්‍රයෙන් ලබා දෙන දෙවන ජයග්‍රාහී අංකය කුමක්ද කියා. අද දවසේ යන්ත්‍රයෙන් ලබා දී තිබෙන දෙවන ජයග්‍රාහී අංකය වී තිබෙන්නේ අංක 28. අංක දෙකක් ඔබේ ටිකට් පතේ සඳහන් වී තිබෙනවා නම් ඔබට සෙවන ත්‍යාගයට හිමිකම් කිරීමේ වාසනාව තිබෙනවා. අපි බලමු අද දවසේ යන්ත්‍රයෙන් ලබා දෙන තෙවන ජයග්‍රාහී අංකය කුමක්ද කියා. අද දවසේ යන්ත්‍රයෙන් ලබා දී තිබෙන තෙවන ජයග්‍රාහී අංකය වන්නේ අංක 53. අංක තුනක් ඔබේ ටිකට් පොතේ සඳහන් වී තිබෙනවා නම් ඔබට දෙවන ජයග්‍රහණය හිමිකම් කිරීමේ වාසනාව තියෙනවා. අපි බලමු අද දවසේ මිලියන 4ට හිමිකම් කියන අවසාන ජයග්‍රාහී අංකය කුමක්ද කියා. අද දවසේ අවසාන ජයග්‍රාහී අංකය වී තිබෙන්නේ අංක 67. මේ අංක හතරම ඔබේ ටිකට් පතේ සඳහන් වී තිබෙනවා නම් ඔබට මේ මිලියන 4ට හිමිකම් කිරීමේ වාසනාව තිබෙනවා. මං ඔබේ පහසුව සඳහා නැවතත් අංක ටික මතක් කරන්නම්. අංක 7, අංක 28, අංක 53 සහ අංක 67. බලන්න ඔබේ ටිකට් පත අරගෙන මේ අංක සටහන් වෙනවාද කියලා. මේ අංක ඔබේ ටිකට් පතේ කොතනක සටහන් වුවත් ඔබට මේ මිලියන 4ට හිමිකම් කිරීමේ වාසනාව තිබෙනවා. එසේනම් එම් ලොටෝ හරහා ඔබ ජයග්‍රාහී කළා වගේම අපි තවත් ලොතරැයි ත්‍රිත්වයක් හඳුන්වා දී තිබෙනවා. AM lotto plus, M super ලොටෝ සහ එම් ෆෝර් ඩී ලොතරැයි. මේ හරහා අද ඔබට ජයග්‍රාහී වීමේ වාසනාව තිබෙනවා. එසේනම් එම් ලොටෝ හරහා ඔබ ජයග්‍රාහී කළා වගේම හෙටත් හරියටම රාත්‍රී 7:30ට එම් ලොටෝ ප්ලස් හරහා ඔබ ජයග්‍රාහී කරන බලාපොරොත්තු වෙන සමුගෙන යනවා. එතෙක් ඔබට සුබ රාත්‍රියක්..